අම්මා ළඟට යනවා. කොහෙද යන්නේ? අම්මා ළඟට යනවා. මේ මොනවද මේ මොකද්ද මේ? මේ ප්ලාස්ටික් බෝතල් ටික එකතු කරගන්න එක. අම්මා ළඟට යන්නේ කොහෙද? කෑම දෙන්න ටිකක් පල්ලි ළඟ. අම්මා මොනවද කරන්නේ? අම්මා පල්ලි ළඟ තමයි ඉන්නේ. මොනවද කරන්නේ අම්මා? අම්මා පය ගෙවල් නෑ අපිට. ආ? අම්මා ඉන්නේ පාරේ. ඇයි ගෙයක් නැති දැන් වයස කීයද වගේ? මට 49ක්. වයස 49ක්. වයස 49ක් කියලා ගෙයක් නැති වුණේ කොහොමද? දැන් නෑ, දැන් තියෙනවා පොඩි ගෙයක්. අපිට ඉස්සර ගෙවල් තිබ්බේ නෑ. අපි දැන් අරුණෝදය මත ගේ තියෙන අම්මා පාරට වෙලා ඉන්නේ නෑ. ඇයි එන්නේ නැත්තේ? එයාගෙන් තමයි අහන්න ඕනේ. එයා කොච්චර අඬ ගැහුවත් එයා එන්නේ නෑ. ඔයා අම්මා බලන්න යනවා. ඔව් දැන් අම්මා ළඟ යනවා. වයිෆ්? වයිෆ්ට ඉන්නවා, වයිෆ්ට ළමයි නෑ, මට වයිෆ්ට ළමයි නෑ. එතකොට දැන් ඔයා මේ අම්මා බලන්න යන්නේ අම්මව මතක් වෙලාද නැත්නම්? නෑ නෑ, හැමදාම එනවා මම. දැන් වෙලාව කීයද? පාන්දර දැන්, ඔව් නෑ, හැමදාම අම්මා බලන්න එනවා. අද එන්න පොඩ්ඩක් එන්න. දැන් මොනවද අම්මට අරන් යන්නේ? අම්මා මොන ඉස්සර කියලා අම්මා අම්මා අද පෝයනේ. එතකොට අම්මා බලනවා. මේ මොකද්ද මේක? මේක මං කීයක් හරි අම්මා කරන කන එක. මොකක්ද? ප්ලාස්ටික් කාඩ්බෝඩ් ඒවා මේ එකතු කරනවා. ප්ලාස්ටික් කාඩ්බෝඩ් මේක එකතු කරගෙන යනවා. එකතු කරන් ගිහලා මොකද කරන්නේ? ඒක උදේට අබාන්ස් එක. ආ. මේ ශාඛාවක් තියෙනවා. ඒකේ ගන්නවා මේ බෝතල් ඔක්කොම රුපියල් 40ක් කිලෝ එක. රුපියල් 40 කිලෝ එක. අරගෙන මේක එකතු කරගෙන අර ගහගෙන යනවා. ඔව්. ගාලා විකුණනවා. ඔව්. කීයක් හම්බ වෙනවද වික්කහම? එක එක ගාන නම් දවසට හොයන ගාන තියෙනවා රුපියල් 1000 වෙන තියෙනවා. වැඩිපුරම හොයලා තියෙන ගාන කීයද? 1000 1500. 1000ක් 1500. වැඩිපුරම හොයන ගාන. මං දෙනවා දැන් රුපියල් 10000. අම්මා බලන්න යන්න ඕනේ. 10000ක් අරන්. දෙන්නත් 10000. ඈ? බැරි අපිට අපි එපා කියන්නේ. එපා කියන්නේ නෑ. 10000ක් කොච්චර වටිනවද ඔයාට මේ වෙලාවේ? අප්පට සිය කෝටියක් වටි. ඈ? සිය කෝටියක් වටි. කෝටියක් වටි. ඔය කියන්නේ ඒ තරමට රුපියලක්වත් නෑ අපි එදාට කෑමවත් නෑ අද. මොකද මොකද? එදාට කෑමවත් නිකුත් තමයි අද. දැන් කාලා නෑ ඉන්නේ, කාලා නෙමෙයි. කෑවෙන්නේ 10000 කෝටියක් වටිනවා. මේ මේ අවස්ථාවේ. මේ වෙලාවේ. ඔව්. ඒ කියන්නේ සල්ලි කියන්නේ නිකම්ම නිකන් දෙයක් විතරයි. හැබැයි මේ වෙලාවේ 10000 කෝටියක් වටිනවා. උපරිම හොයලා තින්නේ 1000 1000 නේ. රුපියල් ඔන්න බැංකුවට ගිහිල්ලා එන්න අතන. ටක් ගාලා එන්න සල්ලි අරන් එන්න. ඔහොම ඉන්න. හරිද? හරි. මේක තමයි භාණ්ඩේ නේ. සුපිරි භාණ්ඩේ. මේක මාර වටිනවා. මාව මීට කලින් හම්බෙලා තියෙනවද කොහේ හරි? ඈ? මාව මීට කලින් හම්බෙලා නෑ කොහේ හරි? නෑ. ඈ? කොහෙවත් හම්බෙලා නෑ. සමහරවිට හම්බෙලා ඇති මීට කලින් කොහේ හරි. මට මතකයක් තිබ්බ ඒක ඉතින් මං නතර වුණේ ඔයා ළඟ. රාජගිරි තමයි ඉන්නේ. රාජගිරි ඉන්නේ. නරක වැඩ කරලා පොලිසි කියලා තියෙනවද? ඈ? නරක වැඩ කරලා හොරකම් කරලා තමයි. හොරකම් කරලා නෙමෙයි. අනවශ්‍ය දේවල් අනවශ්‍ය දේවල් බීලා කරලා හොරේ. හැබැයි දැන් මේ දෙන සල්ලි වලින් එහෙම කරොත් නරක වැඩක් කරොත් කන්නේ බොන්නේ නෑ කිය කාලා බීලා නෑ කිව්වනේ. දැන් මේ සල්ලි වලින් නරක වැඩක් කරොත් මොකද දන්නවද වෙන්නේ? මේ සල්ලි වලින් නරක වැඩක් කරොත් පව් සිද්ධ වෙනවා. නේ? මේ සල්ලි වලින් නරක වැඩක් කරොත් පව් සිද්ධ වෙනවා. ගයින් බලන්න. 5යි. 6යි. 7යි. 8යි. 9යි. 10යි. කීයක් දෙනවා කිව්වද? 10,000. දැන් කීයක් තියෙනවද? 10,000 තියෙනවා සර්. සතුටුද? සතුටුයි. ඈ? වාර 10,000ක් මං අරන් නෑ සර්. අරන් නෑ. නෑ සර්. දවසට කීයක්වත් හම්බ කරලා නෑ 10,000. දවසට කවදාවත් 10,000ක් හම්බ කරලා නෑ. එච්චරයි දැන් ඔබේ සැප මගේ සතුටයි. සින්දුවක් කියන්න. ඔබේ සැප මගේ සතුටයි. ඔබේ සැප මගේ සතුටයි. මුතු බිහි කරලා අනුනට බෙදලා මුතු බිල්ලෙකු මෙන් අද මා ඉන්නේ. ඔබේ සැප මගේ සතුටයි. එළකිරි. එහෙනම් කො අත වෙන අත වෙන අත වෙන. කරගඩ. කරගඩ නේ? ඕකේ ජය වේවා. හිනා වෙලා ඉන්න ඕනේ. කාලා බීලා ඉන්න ඕනේ. මහන්සි වෙනවා වගේම සමහරක් වෙලාවට මොනවද හම්බෙන්නේ? තෑගි හම්බ වෙනවා කොහෙන්ද? උඩින් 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 ජය වේවා. බුදු සරණයි බුදු සරණයි ජේසු පිහිටයි. දැන් සියලු දෙනාටම අම්මට ආදරේ? අනිවාර්ය සර්. අම්මට ආදරේ නැති ළමයින්ට මොකද කියන්න තියෙන්නේ? කියන්න දෙයක් නෑ සර්. උන්ට. කාලකණ්ණි ඒ අන්තිම කාලකණ්ණි උන්. අම්මලට ආදරේ කරන්න ඕනේ ඇයි අපි? ඒ මිනිස්සු අපිව දාමාසය බඩ ඒ ඒගොල්ලෝ මිනිස්සු නොකා අපිව කන්න බොන්න මේ වාහනේ කොච්චරක් වටිනවද? මම නිකන් හැදුවේ. ඔව්. රුපියලක්වත් මට ගියේ නෑ. ආ නිකන් හැදුවේ. ඔව් මම ලෑලි කෑලි මේ ලෑලි කෑලි දාලා හැදුවේ. මේක කීයක්වත් ගියෙත් නෑ. හැබැයි මේකේ වටිනාකම මිල කරන්නත් බෑ. බෑ. හැමදාම මේක පණ වගේ ආරක්ෂා කරගන්නත් ඉන්න ඕනේ නේ. අනිවාර්යයෙන්. මේක හොරකම් කරන්නත් එන්න පුළුවන් කාරු හරි. අනිවාර්යයෙන් මොකද තල්ලු කරන යනුන් ඉන්නවා. ඒක තල්ලු කරන යනුන් ඉන්නවා. පොලිසි ගානේ රස්තියාදු වෙන්න බෑ නරක වැඩ කරලා. හරි. හරි. ඔයාලා වගේ කට්ටිය පාරේ යද්දි පොලිසියෙන් නිකන් සැක පිට. දාගෙන යනවනේ. අනිවාර්යයෙන්ම. නිකන් දාගෙන යනවනේ. නිකන්. ඊට පස්සේ නිකන් ගිහිල්ලා ප්‍රශ්න අහනවනේ. නැති ප්‍රශ්න එහෙම වෙන තත්ත්වයට පත් වෙන්න ඕනේ නෑ. හරි? එහෙම වෙන්න ඕනේ නෑ. ඊට පස්සේ නිර්දෝෂී වෙනවා. ඔව්. හැබැයි එහෙම පැය 18ක් ඉන්න ඕනේ. ඔයාලා වගේ කට්ටිය එහෙම වැරදි කරලා තියෙන හින්දා තමයි එහෙම මිනිස්සු පොලිසියෙන් හිතන්නේ ඔයාලා එහෙම වැරදි කරලා. සතුටින් ඉන්න ඕනේ හිනා වෙලා. හරි සර්. හරි? අතවන අතවන බයි බයි. සර්ලට දෙයියන්ගේ පිහිට බුදුන්ගේ සරණයි. නිරෝගී ඉන්න ඕනේ සියලු දෙනාම. බුදු සරණ දෙවි පිහිටයි. බයි.